යන්න ඕන කැම්පස් එකට. ආඩහඳ පෙරදීනද රජරටද? ඈ හෙලෝ එවරිවන්, වෙල්කම් බැක් ටු අව YouTube channel. ඉතින් ඔන්න අදත් ලස්සන වීඩියෝ එකක් අරගෙන තමයි ආවේ. මුලින්ම කියන්න ඕන, ඔයාලා අපේ YouTube channel එකට අලුත් නම් අපේ channel එකත් subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න කියලා මම ආදරෙන් ඉල්ලනවා. උදේ ඉඳන් හොඳටම මීදුම. වැස්සයි මීදුමයි කියලා ඉතින් අපි වැඩම කරලා ඉන්නත් බෑනේ. බලන්නකෝ. මෙහෙමත් හුලඟක් වැස්සක් මීදුමක් මුකුත් පේන්නේ නැහැ. මෙතන ඉහා තියෙන මීදුම එක අද කොහොමවත්ම පේන්නේ නැහැ. වෙන්දට මගේ වීඩියෝ වල දැකලා තිනේ. මෙතන පහළම තියෙන ගහක්වත් හරියට පැහැදිලිව පේන්නේ නැති තරමට අර අනතන තියෙන ගස් ටික පේන්නේ නැහැ කොහොමවත්ම. වැඩි දුරක් නැහැ. ඒ වුණාට මීදුමෙන් ඇහිලා ඔක්කොම ඒ වුණාට හරිම ලස්සනයි. ඉතින් එහෙමයි කියලා නතර වෙලා බෑනේ. අද අපි යන්න ඕන කැම්පස් එකට. ඉතින් අපිත් එක්කම යමු. බලන්න මේ මොත්ගේ ලස්සන. මෙහෙට හරිම ලස්සන මේ වගේ මොත්ස්ලා ගොඩාක් එනවා. ඇත්තම රිසර්ච් එකක් වුණත් කරන්න තරම් මොත්ලා ගොඩාක් මෙහෙ එනවා. ඔන්න චාන්ස් එක. If you are interested, if anybody interested the research related to the moth, please contact us. හරි, ඉතින් ඔන්න උදේ පාන්දරම වල්පල් ටිකක් හොයලා වල්පල් ටිකක් කියව කියව ඉඳලා අපි ලෑස්ති වුණා උදේට කෑම හදාගන්න. කෑම හදන අපුත් නැති හින්දා අපිට තමයි කෑම හදාගන්නත් සිද්ධ වුණේ. ඉතින් ඔන්න විදිහට සිම්පල් කෑම එකක් රෙඩි කරගෙන කාලා අපි ඉතින් ආවා. ගලහ හන්දිය දකින්නකොට ඉතින් කවුරුත් දන්නවා මේ ඉන්නේ පෙරදෙනි යුනිවර්සිටියේ ගාව කියලා. ගොඩක් වෙලාවට ඉතින් අයියා ෆ්‍රී නම් එයා මාත් එක්ක මගේ වැඩවලට කැම්පස් එකට එනවා. ඉතින් අද එයාත් ෆ්‍රී නිසා එයාත් මාත් එක්ක ආවා. මොකද ඉතින් එයාගේ MPL එක ගැන පොඩ්ඩක් කතා කරගන්නත් සර්ව හම්බ වෙන්න ඕනේ කියලා තමයි එයාත් මාත් එක්කම ආවේ. අයියයි මමයි දෙන්නම අපේ බේසික් ඩිග්‍රී එක, ඒ කියන්නේ BSc ඩිග්‍රී එක කරේ රජරට යුනිවර්සිටි එකේ. ඒ වගේම දැන් පෝස්ට් ග්‍රැජුවේට් කරන්න නම් පේරාදෙනිය යුනිවර්සිටි එකේ. ඉතින් අයියාගේ MPL එක කරන මං MSc එකක් තමයි කරන්නේ. ඊට අමතරව ඉතින් මම මගේ ජොබ් එකත් කරනවා. ඉතින් ඒ නිසා දැන් රජරට වගේම පේරාදෙනියත් ඉතින් අපේම තමයි. ඉතින් අපි දෙන්නත් මේ ඇවිදගෙන යන්නේ ඇග්‍රි ෆැකල්ටි එකට. ඉතින් පොඩ්ඩක් පෝස්ට් ග්‍රැජුවේට් ඉන්ස්ටිටියුට් එකටත් අයියට යන උමනාවක් තිබුණා එයාගේ MPL එකේ පොඩි වැඩකට. ඒත් මට පස්සේ තමයි මතක් වුණේ නාන ඇකඩමික් ස්ට්‍රයික් නිසා ඒව වහලා කියලා. ලෙක්චර්ස් දුන හදිස්සියේ මේ ඇවිල්ලා කැම්පස් එකේ දුවනවා මේ. පුරුද්දේ කැම්පස් කොහෙදුණත් එකයි නේ. ඔයාගේ වොයිස් එක තමයි කට්ටි ඉල්ලන්නේ. මම මේවට වොයිස් කරලා හරියන්නේ එපා ඔන්න දෙඩ කරන්න. ඉතින් මට ඉස්සෙල්ලම යන්න ඕනුනේ ක්‍රොප් සයන්ස් ඩිපාර්ට්මෙන්ට් එකට. මොකද අපිත් එක්කම අපේ ප්‍රොජෙක්ට් එකේම PhD එකක් කරන අපේ මෙම්බර් කෙනෙක් මේ දවස්වල එයාගේ PhD වැඩ වගේ එකට UK ගිහින් තමයි ඉන්නේ. ඉතින් එයාගේ රිසර්ච් එකේ වැඩ වගේකුත් මේ දවස්වල මම කරන ගමන් තමයි ඉන්නේ. ඉතින් ඒ නිසා ඒකට ෆීල්ඩ් එකේ දාන්න ඕන ඇල්ෆා සෑම්පල් වගේක් ලැබ් එකෙන් අරන් යන්න කිව්වා. ඉතින් ඒ ටිකත් ගන්න එක තමයි මම නම් ආවේ. ඉතින් අපි මග දිගට ටිකක් වේගෙන් දුවගෙන ආවේ. 9 කාල වෙනකොට අයියට මීටින් එකක් තිබ්බා. ඉතින් ඒකට ජොයින් වෙන්න තමයි ඉක්මනටම ආවේ. මෙහෙම ඉතින් කැම්පස් එකට ආපහු ඇවිල්ලා එකට වැඩ කරනකොට ඉතින් මතක් වෙන්නේ අපි රජරට ඉන්න කාලෙත් අපි දෙන ගොඩක් එකට එකතු වෙලා පාඩම් කරපු විදිය, එක්සෑම් වලට රෙඩි වුණ විදිය, ඔන්න ඔය දේවල් තමයි. ඉතින් අයියා මට වඩා බැච් දෙකක් උඩ හිටපු නිසා ඉතින් මගේ ඇකඩමික් වැඩවලට ඒක නම් ගොඩාක් හෙල්ප් එකක් වුණා. ඉතින් හැමදාම එයා මගේ අසයින්මන්ට්ස් වලට, ප්‍රසන්ටේෂන් වලට, ඒ වගේ දේවල් වලට මාර සපෝට් එකක් තමයි දුන්නේ. ඒක ඉතින් අදටත් එහෙම තමයි. දැන්ටත් ඉතින් මගේ රිසර්ච් වැඩවලට, තීසිස් ලියනේමට, ඊට පස්සේ රිපෝට් හදනේමට ගොඩක්ම උදව් කරන්නේ ඉතින් අයියා තමයි. ඒ
ඔන්න ඔය විදිහට අයියාගේ මීටින් එකත් ඉවර වෙලා අපි දිනට පොඩ්ඩක් ඉන්න වුණා මගේ සුපර්වයිසර් සර්ව හම්බ වෙන්න ඕන හින්දා. සර් ඉතින් එන්න චුට්ටක් පරක්කුන නිසා අපි සර් එනකම් පොඩ්ඩක් වෙලා හිටියා. ඉතින් ලැබ් එකකින් ගන්න තිබ සෑම්පල්ස් ටිකත් අරගෙන අපි සර් එනකම් පොඩ්ඩක් වෙලා එතන ඉඳලා සර්ව හම්බෙලා තමයි ආවේ. ඉතින් ඒකින් එලියට ඇවිත් අපි ඊළඟට ගියේ ඇග්‍රිකල්චර් බයෝලොජි ඩිපාර්ට්මන්ට් එකට. මොකද ඒ ඩිපාර්ට්මන්ට් එකේ ඉන්න සර් කෙනෙක් එක තමයි අය එම්පිල් එක කරන්නේ. ඉතින් ඇත්තටම එම්එස්සි වල එම්පිල් වල සුපර්වයිසර්ස් ලෙක්කිනාට වඩා ඉන්නවා. ඉතින් එක්කෙනෙක් හම්බෙන්න තමයි මේ ආවේ. දැන් මට වා කියන්න. දැන් අපි හැබැයි දැන් නම් ඉතින් ඉන්නට. අයියේ. දැන් මෙහෙට අවුරුදු පහක් විතර වුණේ නේ. මාක්කෙම 30ට තමයි. මම මෙහෙටත් ආස නැහැ. හරියට ගමුද? හ්ම්. ඔය යන්න කියලා ඉන්නවා බලමුකෝ. හ්ම්. ඉතින් ඔනෝ ඒ විදිහට තමයි අපි කැම්පස් එකට ගිහින් එදා අපි වැඩට ඉවර කරගත්තේ. ඉතින් කැම්පස් එකේ වැඩ ටිකත් ඉවර කරගෙන අපි ඊළඟට යන්න plan කරගත්තේ නුවර. ඉතින් හිත වඩා ඉක්මනට වැඩ ටික ඉවර කරගන්න පුළුවන් වුණ හින්දා තමයි අපි නුවර යන කතාව උනේ. ඉතින් ඒ විස්තරේ අපි ඊළඟ වීඩියෝ එකෙන් අරගෙන එන්න. ඉතින් අපේ channel එකත් subscribe කරලා තියාගන්න. Bye bye.